ආයිබෝවන් අදත් ඔබ පිළිගන්නවා කෑමදාස channel එකට. අද අපි හදන්න යන්නේ කවුරුත් කැමති විශේෂයෙන් පොඩි දරුවන් කැමති මුරුක්කු. එහෙනම් අපි හදමු. අපි බලමු අවශ්‍ය දේවල්. ඉදියාප පිටි කෝප්ප 3යි, මිරිස්, ලුණු, කහ. තව අපිට ඕන කරනවා මිනිස්සුයි ලුණුයි එකතු කරලා. ඒක අන්තිමට තමයි අපිට ඕන වෙන්නේ. ඒ වගේම වතුරයි බැද ගන්න පොල් තෙලුත් අපිට ඕන කරනවා. මුලින්ම ඝනකම් වාජනයක් අරගෙන වතුර කෝප්ප 3ක් දාගන්න ඒ වාජනයේට. ඔගොල්ලෝ පිටි ගන්න ප්‍රමාණයටම වතුර කෝප්ප දාගන්න ඕනේ. පිටි කෝප්ප 3යි නම් වතුර කෝප්ප 3යි. මම ගත්ත ඉන්දියාප්ප පිටි කෝප්ප 3ට කහ කුඩු තේ හැඳි 1යි, මිරිස් කුඩු තේ හැඳි 2යි, ලුණු කුඩු තේ හැඳි 2යි දාගෙන වතුර ලාවට රත් වෙනකන් චුට්ටක් විතර රත් කරගන්න ඕනේ. ඒක හැඳි ගාලා රත් කරගන්න. වතුර ටික රත් වෙගෙන එද්දි පිටි ටික දාලා හොඳට කලවම් කරගන්න. ඉදියාප්ප හදන පදම වෙනකන් හොඳට පිටි ටික කලවම් කරගන්න. මේ වගේ මුරුක්කු අංගෙඩියක් තියනවා හරි පහසුයි මේ මුරුක්කු ටික හදාගන්න. මේ වගේ එකක් ඔබලා නැත්නම් රෙදි කෑල්ලකට කාසියක් මහගෙන උනත් මේ මුරුක්කු ටික හදාගන්න පුළුවන්. භාජනයේට තෙල් ටිකක් වැඩිපුර දාගෙන ඒ තෙල් ටික රත් වෙනකන් අර මුරුක්කු අංගෙඩියට අපි වටේට හොඳට පොල් තෙල් ටිකක් ගා ගන්න ඕනේ. ඊට පස්සේ අර පිටි මිශ්‍රණය අරගෙන මුරුක්කු අංගෙඩියට දාලා අපි රත් වුණු තෙලට ඒක පිරිකන්න ඕනේ. මෙතනදී ඕගොල්ලෝ එක දෙයක් ගැන අවධානයෙන් ඉන්න ඕනේ. තෙල් එක හොඳට රත් වෙලා තියෙන්න ඕනේ. ඒ වගේම මැදදී තෙල් එකේ රස්නේ අඩු වෙන්න බෑ. එහෙම අඩු වෙද්දී මුරුක්කු එක දිය වෙන්න බලනවා. තප්පර 10න් 10ට දෙපැත්ත පෙරලලා දෙපාරක් විතර බැද ගන්න. අර තෙල් එකේ බුබුලු වෙන ගතිය නැති වුණාන් පස්සේ තෙල් බේරගෙන ඒක කොලයකට ඔයගලන්ට අයින් කරගන්න පුළුවන්. ඊට පස්සේ හදාගත්තු මුරුක්කු ටික හොඳට කඩලා අර මුලදී මම ගන්න කිව්ව මිරිස් කුඩුයි ලුණු කුඩුයි ටික දාලා හොඳට අනා ගන්න. ඊට පස්සේ ඔයගලන්ට මේ මුරුක්කු වල රහ බලන්න පුළුවන්. දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. අපිව subscribe කරන්න අමතක කරන්න එපා.